නිවැරදි තීරණ තමයි මගේ සාර්ථකත්වයට පාර කිව්වේ. විෂන්කයා විශ්වාසනීය දැක්ම. සජිත් ප්‍රේමදාස මහත්තයාගේ භාර්යාව තමන්ගේ ස්වයං පුරුෂයාගේ මැතිවරණ ව්‍යාපාරය වෙනුවෙන් සක්‍රීයව දායක වුණේ අද ඊයේ ඉඳලා නෙමෙයි. එතුමා හම්බන්තොටට මේ කොළඹ අතරලා සංවිධායකය හැටියට පත් කරලා හම්බන්තොටට යද්දිත් සජිත් ප්‍රේමදාස මහත්තයාගේ ආදරණීය බිරිඳ සජිත් ප්‍රේමදාස මහත්තයා එක්ක ගියා. එතුමාගේ සෙවණල්ලක් වගේ එතුමාත් එක්ක කටයුතු කළා. ඉතින් වෙනත් අයගේ භාර්යාවන් ඒ අයට කලෙලි බස්සන්න බැරි වුණාට බොහොම ක්‍රියාශීලී ජනතාවගේ කටයුතු පිළිබඳව දන්න බිරිඳක් සජිත් ප්‍රේමදාස මහත්තයාට ඉඳීම පිළිබඳව කවුරුවත් ඒ ගැන කලබල වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අනිත් එක මේ භාර්යාවක් අල්ලගෙන කතා කරනවට වැඩිය සජිත් ප්‍රේමදාස මහත්තයාගේ ධනාත්මක වැඩපිළිවෙළ ගැන කතා කරන්නේ නැත්තේ ඇයි?